ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් මම රෙසිපි එකක් කරන් ආවා. ඒ තමයි කවුරුත් දන්න මේ ජෑම් පාන් කොහොමද මේ හදන්නේ කියලා. ඉතින් හරි ලේසි වීඩියෝ එක හරියට බලා ගන්න. ඉතින් ඔයගලන්ට සහවස් වෙලාවක මේ වගේ දෙයක් හදාගෙන කන්න පුළුවන්. ඉතින් මම අද කියලා දෙන්නම් කොහොමද ඒක හදන්නේ කියලා. බලමු මේකට තියෙන අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තියෙන මෙතන පාන් පිටි මේක අර ප්ලේන් ප්ලා කියලා කියනවා. ඉතින් මෙතන තියෙන කිලෝ එකක්. මොකද සමහර රටවල වෙන විදියට පාවිච්චි කරන මම ඒකයි හොඳට හඳුන්වා දෙන්නේ මේ පාන් පිටි එක. ඊළඟට dry yeast එක තියෙනවා 2 tablespoon. සමහරට මේ රස්නේ රටවල නම් බලා මේ ගොඩක් ඊට පොඩ්ඩක් අඩු කරලා දාන්න පුළුවන්. නැත්තම් මේ 2 tablespoon හොඳට මැති. ගොඩක් සීතල රටවල නම් මතක තියාගන්න එක වැඩි කරන්න ඕනේ 3 tablespoon වත් පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට සීනි තියෙනවා මෙතන ග්‍රෑම් 50ක්. ලුණු තියෙනවා tablespoon 2ක්. ඊළඟට මෙතන තියෙනවා milk powder එක මම මේක මේ පාවිච්චි කරන bread improve වෙනුවට. ඉතින් මෙතන ඒකිනුත් 1 tablespoon තියෙනවා මේ ප්‍රමාණය වැඩි. ඊළඟට margarine තියෙනවා 2 tablespoon. ඊළඟට බිත්තර දෙකක් තියෙනවා. මෙතන තියෙනවා ජෑම් එක. මේ වගේ fresh ජෑම් පාවිච්චි කරනකොට මේ ජෑම් එක ඉතින් ඔයගොල්ලෝ කැමති ජෑම් එකක් පාවිච්චි කරන්න. ඔයගොල්ලෝ කැමති එකක් දාන්න ඇතුළට. ඉතින් මෙතන මේක තියෙන්නේ මේ strawberry jam එක. ඊළඟට මෙතන තියෙන lukewarm water මේ යාන්තම් රසනේ තියෙන වතුර. මෙතන තියෙනවා 550ක් මිලිලීටර්. ඉතින් ඒකත් මතක තියාගන්න ගොඩාක් රසනේ ගන්න එපා. මේක අපිට අවශ්‍ය වෙන්නේ මේක ඩෝ එක අනා ගන්න. මොකද yeast එක ඇක්ටිවේට් වෙන්න ඕනේ. ඉතින් ඒකටයි අපි මේ රසනේ වතුර පාවිච්චි කරන්නේ. ඉතින් අපි මේක දැන් හදාගමු. ඉතින් මේ වගේ දාගෙන අපි දැන් මේක හොඳට අනන්න තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා ඇති මේක හොඳට මේ කෑලි මේ පිටිපස්සෙන් හොඳට ඉගෙනෙන්නේ නැති වෙන දැන් දැනට අපි පේන්නේ මේ ගැලවෙනවා. ඉතින් මේක නැති වෙන්න අපි හොඳට අනා ගන්න ඕනේ. ඉතින් මේක අනන එක විදිය තමයි මේක හොඳට මේ soft ගතියක් තියෙන්නේ. ඊළඟට දැන් අපි පටන් ගමු දාන්න මේ yeast ටික මම මුලින්ම දානවා. ඊළඟට වියලි දේවල්. ඒ කියන්නේ අපි සීනි, පිටි, ලුණු, yeast ඔක්කොම එකට දාන්න එකට. මොකද මේ dry ingredients ටික ඒක දාලා අපි මේ විදිහට කවලම් කරගන්න. ඒ කවලම් කරලා ඊළඟට අපි දාමු මේ තෙත් ඒවා. wet ingredients. ඉතින් අපි මේ විදිහට තමයි අපි හඳුන්වන්නේ. ඉතින් ඒක අද ලේසි වෙන mix කරන්න. ඊට මට බිස්කට් එකත් ඒ විදිහට දාගමු. මේකත් මේ විදිහටම කවලම් කරගන්න. මේක හොඳට කවලම් වෙන්න ඕනේ. ඊට පස්සේ කවලම් වුණාන් පස්සේ අපි මේ වතුර ටික මේකට එක් කරගමු ටිකින් ටික. වතුර දාති මම එහෙම මිලිලීටර් 550ක් කිව්වුණාට ඒක සමහරලාට ඔයගොල්ලන්ගේ මෙෂර්මන්ට් එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒක මම මේක දල වශයෙන් තමයි මේ ප්‍රමාණවල කියලා තියෙන්නේ. ඉතින් වතුර ටික මේ විදිහට එක් කරගන්නවා. මුලින් නම් ඉතින් අතේ ඇලේවි ඊට පස්සේ ටිකින් එක හරියාවි. ඉතින් හැමචරුණත් වතුර කොච්චර මෙෂර්මන්ට් ගත්තත් පරිස්සම එකතු කරන්න. මොකද වතුර වැඩි වුණොත් වෙන්නේ ඔයගලන්ට අයිමත් පිටි එකතු කරන්න වෙනවා. එතකොට ඒ රස වෙනස් වෙන්න පුළුවන්. මේ පිටි වලින් කරන වැඩවලදී මේක මතක තියාගන්න මේ වගේ මේ පාන් වගේ දේවල් හදද්දී හොඳට මේක අනන්න ඕනේ. ඒ අන්න තරමට තමයි මේකේ මේ soft ගතිය එන්නේ. ඒක නිසා මේක හොඳට මේක අනන්න ඕනේ. අපි මේ පස්සේ මේසයක් උඩ තියලා මේක හොඳට අනා ගමු. ඔයගොල්ලෝ මතක තියාගන්න මේ වැඩි කරොත් මොනවාද මේ ඉතින් ඔයගොල්ලෝ පේන්නේ දැන් මේක සාමාන්‍ය විදිහට ඇල්ල තියෙන්නේ. දැන් මම මේක කරන්නේ ටේබල් එකක් උඩ තියලා මේක හොඳට මේක පද වෙනකන් අපි අනනවා. ඉතින් මම මේ දැන් අනාගත්තා. අනාගෙන ඔයගොල්ලෝ පේන ඇති මේ soft එකට තියෙනවා. ඉතින් මේක දැන් හොඳට මේ නැවතත් බෝල් එකට දාලා වහලා උණුසුම්ම අපි තියන්න ඕන පැයක් විතර මේක හොඳට විරු. සමහරලාට පැය කිව්වොත් පැය කමාරක් වෙන්න පුළුවන්. ඒ තමන්ගේ ඉන්න මේ හදපු තැන
වාතාවරණය අනුව උෂ්ණත්වය අනුව තමයි ඒක වෙනස් වෙන්නේ. ඉතින් මම මේක තියලා අපි මේක හොඳට පිපුණන් පස්සේ මම කියලා දෙන්නම් කොහොමද මේ කෑලි වට කඩාගන්නේ කියලා. මේ දැන් ඔයාලට පේන්නේ නැති මේක දැන් බලන්න මේ වගේ දෙගුණයක් ලොකු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ හොඳට මේක පිපිලා. ඉතින් අපි මේක අයින් කරලා මතක තියාගන්න ඒකට අතේ තෙල් ටිකක් ගා ගන්න ඕන. ගාගෙන තමයි මේක මේ විදිහට මේ තද කරලා දැන් මේකේ අපි කඩා ගන්න ඕනේ ග්‍රෑම් 150 ප්‍රමාණය බෝල වලට. ඉතින් මේක මේ විදිහට මේ අපම නම් මේ විදිහට කඩා ගන්න. ඉතින් ග්‍රෑම් 150 අතේ පුරුද්දට මම කඩා ගන්නවා. කඩාගෙන මේ විදිහට බෝල කරලා තියාගන්න. ඔයාලට ඕනනම් පොඩියට හදන්න ඕන නම් ග්‍රෑම් 100 බෝල ගන්නත් පුළුවන්. නැත්තම් ග්‍රෑම් 150 බෝල වල තමයි මේක කඩා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට කඩාගෙන මේ වගේ තව විනාඩි 15ක් 20ක් අතරේ ප්‍රමාණයක් තියන්න මේක හොඳට මේ වගේ ලොකුවට තවත් මේක පිපෙන්න. ඉතින් ඔයාලට පේන ඇති මම මේ බෝල මේ විදිහට හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේ තෙල් ටිකක් මේ උඩින් ගෑවා. මොකද වේලනකට දැන් මම මේක නැවතත් මම රෙද්දකින් හෝ ඉටිකොලකින් මේක හොඳට වහලා තව විනාඩි 15 20ක්. ඒ කියන්නේ සමහරට ඒක වෙනස් වෙන්න පුළුවන්. නැවත වතාවත් අර ඔයගලගේ තියෙන ඒ තියෙන room temperature එක අනුව. ඉතින් බහලා තියලා නැවතත් මේක හොඳට පිපුණන් පස්සේ මම කියලා දෙන්නම් කොහොමද අපි මේ ජෑම් දාලා මේක හදාගන්නේ කියලා. ඉතින් ඔයගලට පේන ඇති මම අර කලින් තියලා තිබ්බ දැන් හොඳට පිපිලා තියෙනවා. ඉතින් මේ වගේ පිපිලා තියෙනවා. දැන් අපි හදන්නේ දැන් මේකෙන් මේ විතර හදාගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ විදිහට ගත්තා. ඊට පස්සේ මම මේක අනිත් පැත්ත හැරෙව්වා. ඊට පස්සේ මම මේ විදිහට තුනී කරා. මේ අති නිකන් තුනී කරන් තියෙන්නේ. ඒ කළා ඊට පස්සේ ජෑම් තමන් කැමති ජෑම් එකක් ඔයාලා පාවිච්චි කරන්න පුළුවන්. තමන් ප්‍රියමනාප ජෑම් එක කන්න කැමති. ඉතින් මේ විදිහට මෙන්න මෙහෙම හැන්දක් ටේබල් ස්පූන් එක ප්‍රමාණය ගොඩ කරගන්න එපා. නැත්තම් මේ මේක බේක් වෙනකොට එළියට එන්න පුළුවන් මේ ජෑම් ප්‍රමාණය වැඩි නිසා. මේ විදිහට තිබ්බා. ඊට පස්සේ මේ වගේ නවන. ඒ නවල අතින් හොඳට තද කරලා දැන් ඔයාලට පේන ඇති ෂේප් එකේ විදිහට තියෙන. ඊට පස්සේ ඔයාලට පිහියෙන් කපන්න පිහියෙන් මේ කට්ටයක් ගන්න පුළුවන්. නැත්තම් මේ පේස්ට්‍රි මේකේ පාවිච්චි කරන එකක් තියෙනවා. අපි ඒකෙන් ගන්න පුළුවන් මේ පොඩි කට් එකක්. ඒකල්ලා ඊට පස්සේ තෙල් ගාගත්ත ට්‍රේ එකට මේ විදිහට මේක තියන්න. ඉතින් මේ වගේ කීපයක් අපි හදාගමු. නැවත වතාවත් මේ විදිහට හොඳට තද කරගන්න මේක. නැත්නම් ඇරෙන්න පුළුවන්. මේ විදිහට ඔකට මේක පිහියෙන් කරන්න පුළුවන්. ඉතින් දැන් මේ හොඳට පිපිලා තියෙන්නේ. දැන් මම නැවත වතාවත් මේක හොඳට තද කරනවා මේ වටේට. ඒ තද කළා ඊට පස්සේ අපි පොඩි මේකේ ඇතුලේ ජෑම් තියෙන නිසා මේ පොඩි යාගතියක් තියෙනවා. ඉතින් ඒ හුලං ගතිය නිසා මම මේ වගේ ෆෝක් එකකින් පොඩි සිදුරක් කරන එක ප්‍රශ්නයක් ඉන්නේ නැහැ ලොකුවට. ඊට පස්සේ මම මේ වගේ මේ එක් වොෂ් එකක් අරගෙන මේක හොඳට අපි ගන්න මේ විදිහට. මේ හැම එකම එකේ ගන්න. පස්සේ මේ විදිහටම නැවත වතාවත් මේ වගේ අපි පොඩි කට් එකක් ගහමු. ඒකල්ලා මොකද නැත්තම් ඒක වෙන් වෙලා යනවා. ඊට පස්සේ අපි මේකට සීනි ටිකක් සීනි උඩින් දානවා. ඉතින් සීනි ටිකක් මෙහෙම දැම්මම ඒක මොකද නියමටම ඒක ජෑම් වනිස් එක තියෙනවා. මේ විදිහට මේ සියල්ලම ගාලා අංශක උෂ්ණත්වයේ 160ක උෂ්ණත්වයකින් අපි මේක oven එකට දාගෙන විනාඩි 20ක් පැය භාගයක් අතරේ අපි මේක මේ බේක් කරගමු. ඉතින් මේ තමයි මම අද හදාගත්ත මේ ජෑම් බනිස් එක. මම ඔයගොල්ලන්ට ටිකක් කපලත් පෙන්නන්නම් කොහොමද ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් හරිම සොෆ්ට් එකට තියෙනවා. මම එකක් දැන් ඔයාලට කපලා පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ හොඳට කුක් වෙලා ඇතුළ මේ ජෑම්
බනිස් එක. ඉතින් ඔයගලන්ටත් කැමති ජෑම් එකක් දාගෙන මේ වගේ රසන හදන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති මේ පිටිපස්ස හොඳට කරවලා තියෙනවා. ඒ වගේ හදා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දැක්ක කොහොමද මේ ජෑම් බනිස් එක හදාගන්නේ කියලා? ඔයගොල්ලොත් හදන්න. හදලා මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපේ Facebook page එකට travel with chef ඒකට අපිට කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අද යමක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම වීඩියෝ එකකින් හමනතුරු අපි ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝන්.